Travel with අප්පච්චි YouTube channel එක නරඹන සියලු දෙනාටම ආයුබෝවන්. අපේ ශ්‍රී ලංකා සංචාරයේ 4 වන දිනේ අදයි. අද අපි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට පෙන්වන්නේ සිංහරාජයට මායිම්ව පිහිටි මහ පන්නිල කියන ගම ගැනයි. මහ පන්නිල කියන ගම පිහිටලා තියෙන රක්වාන නගරයේ ඉඳන් කිලෝමීටර් 18ක් දුරින් පිහිටි කන්දක. මේ මහ පන්නිල කියන ගමත් මෑතකදී ප්‍රසිද්ධ වුණ ලංකා ගම වගේ සිංහරාජයට මායිම පිහිටි ගමක්. ලංකා ගමට නම් දැන් සංචාරකයෝ යනවා. හැබැයි මේ මහ පන්නිල කියන ගමට නම් සංචාරකයෝ එන්නේ නැති තරම්. අපේ ශ්‍රී ලංකා සංචාරයේ පළවෙනි වීඩියෝ එකෙන් අපි මහ පන්නිලට එන විදිහ පෙන්නුවා. ඒක ඔයගොල්ලෝ ලැබුවේ නැත්නම් මම මෙතන උඩින් link එක දාන්නම්. ඒක ඔයගොල්ලන්ට නරඹන්න පුළුවන්. අපේ මේ මහ පන්නිල ගමනේ දෙවෙනි දවසේ අපි උදෙන්ම පන්සලට මේ පන්සලේ නම තමයි පුදුගල්ලෙන චන්ද්‍රාරාමය. මේ පන්සල පිටිපස්සේ ලොකු කන්දක් තියෙනවා. ඒ කන්ද අයිති වෙන්නේ සිංහරාජ වනාන්තරයට. මේ පන්සල පිහිටලා තියෙන හරිම ලස්සන තැනක. මම කලින් කිව්වා වගේ මේ පන්සල සහ මේ ගම පිහිටලා තියෙන කන්දක් උඩ. මෙතෙන්ට ආපුවාම ඕගොල්ලන්ට අවට තියෙන කඳු සියල්ලම නරඹන්න පුළුවන්. අහස පැහැදිලි දවසක ඕගොල්ලන්ට මෙතන ඉඳන් සිරිපාද උනත් නරඹන්න පුළුවන්. මේ තියෙන්නේ පන්සලේ තියෙන බුදුගේ. පන්සල විශේෂ පන්සලක්. මේ පන්සලේ පිහිටි කලේ නිම කරන ලද සැතපෙන බුදු පිළිමයක් තියෙනවා. ශ්‍රී ලංකාවේ තෙත් කලාපයේ ඇති එකම ශෛලමය ඔත් පිළිම වහන්සේ මේ පිළිම වහන්සේ. තවත් විශේෂ කරුණක් වෙන්නේ මේ පිළිම වහන්සේ නෙලීම සඳහා පූර්ණ මූලික විග්‍රහය සපයලා තින්නේ ගල්කිස්ස මහ හෝටලේ චීෆ් චෙෆ් විදිහට කටයුතු කරන පබ්ලික් සිල්වා මහතා. මේ පන්සලට තියෙන ලොකුම අඩුපාඩුව තමයි චෛත්‍යයක් නැතිකම. චෛත්‍යයක් හදන්න පටන් ගන්න තියෙනවා. හැබැයි මූල්‍යමය ප්‍රශ්න නිසා ඒක අගදී නතර වෙලා තියෙනවා. මේ වීඩියෝ නරඹන ඕගලන්ට පුළුවන් මේ පන්සලේ චෛත්‍ය හදන්න ආධාරයක් කරන්න. මම පන්සලේ වෙබ්සයිට් එක සහ පන්සලේ ලොකු හාමුදුරන්ගේ නම්බර එක මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දානම්. ඕගලන්ට පුළුවන් ලොකු හාමුදුරන්ට කතා කරලා ඕගොල්ලෝ ආධාරයක් දෙන්න කැමති නම් ඒ ආධාරය කරන්න. මේ තියෙන චෛත්‍ය පාදම මේ පාදම නම් හදලා තියෙනවා. හැබැයි චෛත්‍ය තාම හදන්න පටන් ගන්න නැහැ. ඒක මම හිතන්නේ ලොකු වියදමක් යනවා. මේ තියෙන පන්සල පිළිපස්සේ කන්දේ තියෙන සිංහරාජ වනාන්තරේ. අපි පන්නිල සංචාරයේ නතර වෙලා හිටියේ මේ ගෙදර. මේක booking.com එකේ දාලා තින ඕගොල්ලන්ටත් මේක බුක් කරගෙන ඇවිල්ලා නතර වෙන්න පුළුවන්. මේකේ නම විදිහට තියෙන සිංහරාජ කේව් රිසෝට්. මේක 2 bedroom house එකක්. මේකේ තව kitchen එක තියෙනවා. ඊට අමතරව bathrooms දෙකක් තියෙනවා. සහ මේකේ පෝච් එකට ආපුවාම ඕගොල්ලන්ට ඉස්සරහා තියෙන පන්සල සහ සිංහරාජ වනාන්තරය බලන්න පුළුවන්.
අපි මුලින්ම පන්සලට ගිහිල්ලා ඇවිල්ලා හාමුදුරන්ට ආරාධනා කරා උදේ දානෙට වඩින්න. ඊට පස්සේ අපි උදේ හාමුදුරන්ට දානෙ පිළිගන්නවා. අපේ පවුලේ වැඩිහිටියෝ සහ ළමයි එකතු කරගෙන අපි මේ දානෙ පිළිගන්නවා. මේක මගේ දූලා දෙන්නට අලුත් අත්දැකීමක්. මොකද ඒගොල්ලෝ කලින් ලංකාවේ මෙහෙම දානකට සහභාගී වෙලා නැහැ. දානෙන් පස්සේ අපි ගමේ පොඩ්ඩක් ඇවිදින්න ගියා. මේ අපි දැන් ගමේ ඇවිදින්න යන ගමන් ඉන්නේ. මේ ගම කන්දක් උඩ වුණාට මේ ගමේ තියෙනවා ලස්සන වෙල්යායක්. අපි මේ දැන් වෙල්යාය පැත්තට යන්නයි හදන්නේ. මට නම් බයික් රයිඩ් එකක් හම්බ වුණා. මම දැන් මේ බයික් එකෙන් වෙල පැත්තට යන ගමන් ඉන්නේ. මේ මහ පන්නිල ගම කන්දක් උඩ තියෙන හින්දා ටිකක් සීතල හරියට බණ්ඩාරෙල වගේ සීතලක් තමයි මේ තියෙන්නේ. අපි දැන් මේ වෙල්යාය ළඟට ආවා. වෙල්යාය ළඟට එනකොට හරිම අමුතු හැඟීමක් දැනෙන්නේ. මොකද මේ වෙල්යාය උඩින් තියෙන සිංහරාජ වනාන්තරය මේක හරිම ලස්සන දර්ශනයක්. මේ ගමේ හරි සාරවත් පසක් තියෙන. ඔයගලන්ට පේනවා ඇති මේ වෙල්යායත් ඒක හරිත ගැන්නූ වෙල්යායක් තියෙනවා. මම හිතන්නේ මේ සිංහරාජ කැලේ හින්දා මේ වෙල්යායට සහ මේ ගමේ තියෙන පස් වලට හොඳට නියුට්‍රිෂන්ස් හම්බ වෙනවා ඇති. ඔයගලන්ට පේනවා ඇති මගේ දුල්ල දෙන හරිම ආසාවෙන් තමයි මේ වෙල්යායේ තියෙන පාර දිගේ ගමන් කරේ. ඔගොල්ලෝ මේ ගමට එනවා නම් මේ ගමේ තව දේවල් බලන්න තියෙනවා. පන්නිල ලයිම්ස්ටෝන් කේව් කියන මේ කේව් එකක් තියෙනවා මේ සිංහරාජ කැලේ. ඒක බලන්න ඕගලන්ට යන්න පුළුවන්. ඊට අමතරව මේකේ තියෙනවා කුරුළු ගල. එහෙම නැත්නම් බර්ඩ් රොක් කියලා තැනක් තියෙනවා. ඒ කන්දර නගින්නත් පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ මේ කුරුළු ගල සහ පන්නිල ලයිම්ස්ටෝන් කේව් එකට යනවා නම් ඔයගොල්ලෝ වනජීවි දෙපාර්තමේන්තුවේ අවසරයක් අරන් තමයි එන්න ඕනේ. මොකද මේ දෙකම තියෙන සිංහරාජ වනාන්තරය ඇතුලේ. මම මේ වෙල උඩින් මගේ ඩ්‍රෝන් එක කරලා ඩ්‍රෝන් ෂොට් එකක් ගත්තා. බලන්න මේ ඩ්‍රෝන් ෂොට් එකේ ලස්සනම හරිම ලස්සන දසුනක් මේක. මේ ගමේ ගොඩක් අයගේ රැකියාව වෙන්නේ ගොවි තැන. කුඹුරු කරන කට්ටිය ගොඩක් ඉන්නවා. ඊට අමතරව තේ වතු තියෙන කට්ටියක් ඉන්නවා. තේ දළු වලින් ඒගොල්ලෝ හොඳ ආදායමක් ලබනවා. තව මේ ගමේ පතල් කරන කට්ටියක් ඉන්නවා. ඊට අමතරව කිතුල් හකුරු හදන කට්ටියක් ඉන්නවා. මේ ගමේ හදන කිතුල් හකුරු හරිම රසයි. මොකද ඒගොල්ලෝ සීනියම ගොඩක් කලවම් කරන්නේ නැහැ. ඒගොල්ලෝ සීනි චුට්ටක් දානවා. ඒ චුට්ටක් දාන්නේ හකුරු එක හයි වෙන්නේ. මේ ගම හරහා දොළවල් කීපයක් යනවා. අපි මේ එක දොලක් බලන්න යන ගමන් ඉන්නේ. හැබැයි ඔයගොල්ලෝ පරිස්සමෙන් යන්න ඕනේ. මෙහි ටිකක් කූඩැල්ල එන්න. මොකද සිංහරාජ වනාන්තරය ළඟ හින්දා ඔයගොල්ලෝ වැස්ස කාලෙක ගියොත් නම් කූඩැල්ලු ටිකක් ඉන්නවා. මේ ළමයි ටිකක් තරම් දොළ ළඟට ආවා. එතන දොළ ළඟ පීල්ලක් තිබ්බ. පීල්ල දැක්කාම හැබැයි නාන්න හිතුණා. හැබැයි මෙතන වතුර නම් ටිකක් සීතලයි. මම ළමයි ටිකක් තරම් වතුරට බැස්සා. මේ වතුරේ පොඩි මාළු జాතියක් එන්නේ. ඒගොල්ලෝ නිකන් ගල් මාළු වගේ. ඒගොල්ලෝ ඇවිල්ලා අපේ ස්කින් එක කන්න ගත්තා. මේකට හැබැයි ඉතින් වෙස්ටර්න් කන්ට්‍රීස් වල නම් කියන්නේ ෆිෂ් පෙඩිකියෝ කියලා. මේක හොඳයි. ඇත්තටම කකුලේ තියෙන ඩෙඩ් ස්කින් එක අයින් කරගන්න හොඳ ක්‍රමයක්.
අපි දොලට ගිහිල්ලා එන ගමන් පාරේ හිටියා කටුස්සු දෙන්නෙක්. හරි ලස්සන කොළපාට කටුස්සු දෙන්නෙක්. මගේ දූල දෙන්නට නම් ඒක හරි පුදුමයි. මොකද අපි ඇමරිකාවෙදී කටුස්සු මේ වගේ දකින්න හම්බ වෙන්නේ නැහැ. අපි දොලට ගිහිල්ලා එන ගමන් ආයෙත් වෙල්යාය උඩින් තමයි යාවේ. මම අයිසරයක් ඩ්‍රෝන් එක යවලා මේ ලස්සන වෙල්යාය සහ සිංහරාජ වනාන්තරය එකට තියෙන විදිහට ඩ්‍රෝන් ෂොට් එකක් ගත්තා. බලන්න මේ ඩ්‍රෝන් ෂොට් එකේ ලස්සන. මම කලින් කිව්වා වගේ මේක අපේ තාත්තාගේ ගම. මේ ගමේ තාම අපේ නෑදෑයෝ ඉන්නවා. අපි පන්නිලේ හිටපු 3 වෙනි දවසේ මේ නෑදෑයෝ කීප දෙනෙක් අපි කූරගල පන්සලට එක්කන් ගියා. මම ඊළඟ වීඩියෝ එකෙන් මේ කූරගල ගිය ගමන ගැන පෙන්නන්නම්. ඔයගොල්ලෝ travel with අප්පච්චි YouTube channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්න. ඊට අමතරව bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්මම ඔයගොල්ලන්ට notification එකක් එනවා.